හෙලෝ ගයිස් ඔයාලා හැමෝම අද සාදරයෙන් පිළිගන්නවා Everytube channel එකේ අලුත්ම එපිසෝඩ් එකට. ඔයාලා දන්නවද ලෝකයේ වැඩිම සෙල් වෙලා තියෙන ෆෝන් එක මොකක්ද කියලා? ඔව්. Nokia ආයතනය මගින් 2003 2005 අතර රිලීස් වුණ Nokia 1100 සහ Nokia 1110 කියන ෆෝන් දෙක තමයි දැනට වැඩිම අලෙවි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ෆෝන් එක විකිපීඩියා එක පවසන ආකාරයට මිලියන 250ක් පමණ මේ එක මොඩල් එකක් අලෙවි වෙලා තියෙනවා. හරි. අපි දැන් අපේ වීඩියෝ එක ගැන කතා කරමු. අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ Freepik කියන වෙබ්සයිට් එක ගැන. Freepik කියන්නේ මොකද්ද? Freepik කියන්නේ image stock agency එකක්. ඒ කියන්නේ අපේ images sell කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. මේකේ මුදල් හොයන්න උපයන්න පුළුවන්ද? ඔව් පුළුවන්. කීයක් විතර පුළුවන්ද? සාමාන්‍ය ඔයාලට $10 $50 අතර ගාන මුදල ලේසියෙන්ම උපයා ගන්න පුළුවන් කියලා තමයි මේ වෙබ්සයිට් එක පවසන්නේ. ඒක තියෙන්නේ ඔයාගේ උත්සාහය කැපවීම මත. ඇයි මම මේකට හැකියාව කියන්නේ නැත්තේ? මොකද ඔයාලට මතක ඇති මගේ ඉස්සල් වීඩියෝ එකේ මම AI ආර්ට් එක ජෙනරේට් කරන්න හැටි කියලා දුන්නා. ඒකෙදි වැඩි හැකියාවක් ඕනේ නැහැ. ඒ හැකියාව නම් ඔයාලා හැමෝම ළඟ තියෙනවා කියලා මම හිතනවා. හරි. කොහොමද Freepik එකකින් අපි මුදල් උපයන්නේ? හරි. ඒක අපි බලන්න ඒගොල්ලෝ වෙබ්සයිට් එකට යන්න. මේ තියෙන ඒගොල්ලෝ වෙබ්සයිට් එක මෙන්න මේ කැටගරිස්. Vectors, photos, AI images, icons, videos, PSD, 3D fonts යන කැටගරි වලින් ඕනම එකක් මේ වෙබ්සයිට් එක සෙල් කරලා ඔයාලට මුදල් උපයන්න පුළුවන්. දැන් අපි බලමු මම මේ ඊටින් වලට කියා දෙන්නේ AI images, photos වගේ දේවල් සෙල් කරන විදිය ගැන. අපි බලමු මේකේ සෙල් කරන දාලා තියෙන AI images මොන වගේ ඒවාද කියලා. මේ තියෙන මේ වෙබ්සයිට් එකේ දාලා තියෙන AI images මේ වගේ ඒවා ජෙනරේට් කරලා ඔයාලට මේකේ සෙලින් වලට දාන්න පුළුවන්. හරි අපි බලමු මේකේ ෆොටෝස් මොන වගේවත් තියෙන කියලා. මේ තියෙන ෆොටෝස් මේවා නම් මේ කැම් වලින් ආපු රියල් ෆොටෝස්. හරි මම දැන් අපි දැන්ට බලමු AI ෆොටෝස් ගැන. තව දෙයක් කියන්න මේ වෙබ්සයිට් එකේ ඔයාලට පුළුවන් PSD ෆයිල් එක උනන. ඒ කියන්නේ ඔයාලගේ Photoshop edit ෆයිල් එක. මෙන්න මේක තමයි යාළුවනේ මම ඔයාලට ඉස්සල්ලා වීඩියෝ එකකින් කියා දෙන්නම් මේ PSD ෆයිල් මේක සෙල් කරන හැටි. PSD ෆයිල් සෙලින් වලට අර වගේ නෙමෙයි කම්පිටිෂන් එක මාර අඩුයි. මොකද කියන ඒ කියන්නේ දැන් AI images photos විකුණන කට්ටිය ලක්ෂයක් ඉන්නවනම් PSD ෆයිල් විකුණන කට්ටිය ඉන්නේ බොහොම අඩු පිරිසක් 20000 30000ක් වගේ. ඒකින්ද සෑහෙන කම්පිටිෂන් එක අඩුයි. හරි අපි බලමු කොහොමද Freepik site එකේ AI images sell කරන්න කියලා. හරි. ඒකට ඔයාලා browser එකේ search කරන Freepik කියලා. ඊට පස්සේ මෙන්න මෙතනින් මෙන්න මේ link එක ඔයාලා ගියාම පුළුවන් මේකට AI මේ image upload කරලා දියාගේ policies එයාලගේ policies මොනවද කියලා මේකෙන් ගිහින් බලන්න පුළුවන්. මම නම් ඒක දන්නවා කියලා දිනවා ඔයාලට ඕන නම් කියවන්නේ. ඔයාලා ක්ලික් කරන්න ඕනේ මෙන්න මේක. මෙන්න මේ link එක. හරි මම දැන්ටමත් account එක හදාගෙන තියෙන්නේ. ඒත් ඔයාලට ඕන නිසා මම account එක හදන හැටි වීඩියෝ එකක් කරගත්තා. මම ඒක ආශ්‍රයෙන් explain කරන්නම් කොහොමද account එක හදන්න ඕනේ කොහොමද details දෙන්න ඕනේ කියලා. හරි. අපි මේ වීඩියෝ එක open කරගමු. හරි මෙන්න අපි දැන් වීඩියෝ එක ඕපන් කරගත්තා. මම ඔයාලට කියලා දෙන්න. මෙන්න මේ දෙවන link එකකින් යන්න ඕනේ. මෙන්න දෙවන link එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම මෙන්න වගේ මේ පළවෙනි link එකෙන් ක්ලික් කරාම මේ තියෙන මාර් කියපු details ටික කියන්නේ මොනවාද form එක fill කරන්න ඕනේ ඒ ටික තමයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. හරි ඊට පස්සේ අපි account එක හදන්න යන්න ඕනේ මෙන්න මේ දෙවන link එක. අපි මේ link එක ක්ලික් කරගන්න. ඒ link එක ක්ලික් කරාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක ලෝඩ් වෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනින් become a contributor කියන එක ක්ලික් කරන්න ඕන. හරි ඊට පස්සේ මෙන්න වගේ ඉන්ටර්ෆේස් එක ලෝඩ් වෙනවා. ඒකෙන් ඔයාලට මෙතන කැමති කෙනෙක් login වෙන්න පුළුවන්. මම මෙතන continue with Google කියන එක ක්ලික් කරගන්නවා. හරි ඊට පස්සේ මගේ email account එක මෙතනින් තෝරනවා. මම ඊට පස්සේ confirm කියන එක ක්ලික් කරන්න. හරි ඊට පස්සේ මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඔයාලා මේක කියවනවා නම් කියවලා ඊට පස්සේ මෙතන accept and term and condition කියන එක ක්ලික් කරන්න. හරි ඊට පස්සේ මෙන්න මෙතන details ටික ඔයාලා fill කර ගන්නවා. මෙතන ඔයාලගේ public name එක දෙන්න. මෙතන ඔයාලා website එකක් තියෙනවනේ website එක දෙන්න. මගේ නෑ මම කියන දෙන්නේ නැහැ. මෙතන ඔයාලා country එක තෝරන්න ඕනේ. මම ශ්‍රී ලංකාව කියලා මෙතනින් select කර ගන්නවා.
ඔයාලට කියන්න ඕනේ guys මම මේක පැහැදිලි ගන්න වීඩියෝ එකේ මොකද මම මේ account එක ඔයාලට ඉස්සලා හදාගෙන තමයි ඔයාලට මේක වීඩියෝ කරන්නේ ඒකින්ද මම වීඩියෝ මේක account එක හදනකොට වීඩියෝ එකක් දාත් ඒකෙන් තමයි මම explain කරන්නේ කොහොමද account එක හදන්නේ කියලා මෙන්න මෙතන යාළුවනේ ඔයාලගේ මෙන්න මේ Shutterstock හරි මේ stock Adobe stock එකේ හරි iStock එකේ හරි account තියෙනවා නම් ඒවේ link දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා contributor account නැති තියෙනවා selling වලට දාපුවා. දැන් මගේ තියෙන්නේ මේ Adobe stock එකේ image එකක් විතරයි. ඒකෙන් දැන් මගේ link එක දාගමු මෙතනට. ඔයාලා මේ iStock එකේ හරි මේ Shutterstock එකේ හරි account එකක් තියෙනවා ඒවේ link දාන්න. මේගොල්ලෝ කියන්නේ විදියට මේම දැන් දුන්නාම ඒගොල්ලෝ අපේ ඒ profile වලට ගිහිල්ලා ඒවේ අපේ skill බලලා ඔය අපේ කියන්නේ image sell වෙන්න තියෙන chance එක වැඩි කරනවා කියලා තමයි මේ කියලා තියෙන්නේ මෙතනින්. හරි මම මෙතනට බලමු කොහොමද මෙතන link එක add කරගත්තේ කියලා. හරි මම එතන Adobe stock එකට ගිහිල්ලා ඊට පස්සේ මගේ profile එකට ගිහිල්ලා Adobe stock එකේ මේ link එක මෙතන copy කරා. හරි මගේ link එක දාගත්තම මෙතන ඔයාලගේ social account දෙන්න තියෙන මෙහෙමයි. ඔයාලා මෙතන private ඒවා නම් දීලා නැහැ. ඔයාලා දැන් මේ කියන්නේ works වලට කියන්නේ AI images දානවා වගේ account එකක් තියෙනවනේ ඒවැය දෙන්න private ඒවා නම් දැන් මම කියලා තේරුමක් නැහැ. හරි ඊට පස්සේ මෙතන choose a language කියන English කියන එක දෙන්න. ඔතන සිංහල නම් නැති වේද මම හිතන්නේ. හරි. හරි ඊට පස්සේ start uploading කියන එක click කරන්න. ඊට පස්සේ start onboarding කියන එක click කරන්න. next කරන්න. හරි දැන් අපිට මේ වීඩියෝ එකකින් එච්චර explain කරන්න ඕනේ. දැන් අපි account එකට යන්න. හරි යාළුවනේ ඔයාලා මේ account එකක් හදාගත්තට පස්සේ මෙන්න වගේ interface එකක් තමයි load වෙන්නේ. මෙයාලගේ තියෙනවා Supreme මේක. Festival calendar කියලා option එකක් තියෙනවා. අන්න ඒක තමයි නියම. ඒ කියන්නේ ඔබේ selling grow කරගන්න පුළුවන් හොඳම වයිදියක් මේක. මේකේ තියෙනවා ඉස්සරහට අනාගතේ. ඒ කියන්නේ ඉස්සරහා මාසවල වගේ න special event, special days වගේ. දැන් මේ බලන්න September. September එක දැන් 4 Labor Day එක දීලා තිනවා. Friday 15 day එකක් තියෙනවා. දැන් අපිට මේවට focus කරන කාලෙ මදි මොකද දැන් හැම stock agency එකම වගේ ෆොටෝ එකක් අප්ලෝඩ් වෙන මාසයක් වගේ කාලයක් යනවා. ඒක නිසා බලන්න ඕනේ මාසයක් වගේ ඉස්සරහට තියෙන days. දැන් මේක බලුවොත් මේ best cancel මේ cancel එකක් තියෙනවා. best cancel. ඒක දෙකක් තියෙනවා. මෙන්න මේක තමයි යාළුවනේ golden opportunity එකක් මේක. Halloween කියන්නේ යාළුවනේ යුරෝප් country එකම ලොකුවටම සමාන festival එකක්. ලංකාව වගේ රටවල් තේමරු නැති උනාට. මේකෙදි මෙයාලා කාඩ් වගේ දේවල් ෂෙයා කරන. කියන්නේ අපි සකට් ෂෙයා කරගන්නවා වගේ දෙයක් කරගන්නවා. එතකොට ඔයාලට අන්න ඒකට ෆෝකස් කරලා මොනවාට ටිකක් ජෙනරේට් කරලා දාන්න පුළුවන් නම් ඔයාලා ලොකු සෙල් එකක් ගන්න පුළුවන් ඒ. මාත් දැන් මේකට තමයි මේ concept එකට හරියන images ටිකක් හදලා තමයි දාන්න ඉන්නේ. මම ඔයාලට මේ වීඩියෝ එකත් ඉස්සරහින් ගේන්නම්. හරි අපි බලමු මේක දැන් images upload කරගන්න ඕනේ. ඔයාලට කියන්න දෙයක් තියෙන යාළුවනේ. තව තියෙනවා මේක යාළුවනේ පල්ලෙහා තියෙනවා trending words ටික. ඒ කියන්නේ දැන් මේ වැඩියෙන් search වෙන වචන වගේ ඒවා. දීපාවලි, Black Friday මෙන්න මේවා categories වලට හදන්න පුළුවන් නම් ඔයාලට ලොකු සෙල් එකක් ගන්න පුළුවන්. ඔයාලට කියන්න තියෙන යාළුවනේ දැන් මේකට ඔයාලා දැන් පළවෙනි පාරේ මේ අප්ලෝඩ් කරන පළවෙනි පාර අප්ලෝඩ් කරනකොට ඔයාලා අනිවාර්යෙන්ම ෆොටෝස් 10ක් අප්ලෝඩ් කරන්න ඕනේ. ෆොටෝස් 10ට වැඩි එකක්වත් අප්ලෝඩ් කරන්න බෑ. එකක් අඩුවෙන් අප්ලෝඩ් කරන්න බෑ. ඒක නිසා මම නම් දැන් ෆොටෝස් 10ක් හදාගෙන තියෙන්නේ. ඔයාලා මේකට අප්ලෝඩ් කරන කලින් ෆොටෝස් 10ක් හදාගෙන ඉන්න. අනික තමයි මේ ෆොටෝස් හදනකොට මේක කියලා තියෙනවා මේගොල්ලෝ. මේ ෆොටෝස් වල නේම සෝරි මේ දෙක මට රීනේම් කරගන්න බැරි වෙලා මේ meaningful name දෙන්න කියලා. ඒ කියන්නේ දැන් මේක තියෙන සමයක ගැන මේ image එකක් තියෙන මේක දැන් සමය කියලා අපි හදා ගන්නවා. මොකද මේගොල්ලෝ කියලා තියෙනවා මේගොල්ලන්ගේ අප්ලෝඩ් කරන image වල අංක වගේ දේවල් දාන්න එපා කියලා. මේ මොකද දන්න හේතුව නම් meaningful name එකද ඒ meaningful name එකත් save කරන කොහොමද හොඳයි. meaning දැන් මෙහෙම save කරලා දැම්මා මේගොල්ලෝ අපේ එකට හරියට keywords එහෙම auto delete කර ගන්න. දැන් bitcoin කියලා මේකේ තියෙන්නේ. bitcoin කියන එකට හරියට keywords වගේ auto delete කර ගන්න අප්ලෝඩ් කරනවා. හරි. දැන් බලන්න අපි කොහොමද අප්ලෝඩ් කරගන්නේ කියලා. මෙතනින් upload file කියන එක click කරන්න. ඊළඟ මේ තියෙන අපි දැන් මේ තියෙන PSD file වල මේගොල්ලෝගේ condition මොනවද තියෙනවද කියලා මේ තියෙන photos. only jpg. මෙන්න මේක තමයි යාළුවනේ මේකේ තියෙන ලොකුම අවුල. මට නම් jpg quality එකකින් විතරයි photos upload කරන්න පුළුවන් png quality බෑ. දැන් අර ලියනාඩෝ එකකින් හදාගත්තාම බොහෝ විට png file වගේව තමයි හැදෙන්නේ. දැන් එකත් තමයි ඒතකොට quality එකම වැඩි කරන්න කොටත් png file lazy කරන්න. දැන් ඊළඟ කාරණේ තමයි photo must be 2000 pixel and 10000 pixel on නෑ. ඒ කියන්නේ ඔයාලගේ දිග හරි පළල හරි එකක් අනිවාර්යෙන් 2000ට එකක්වත් 2000ට වැඩිය අඩු වෙන්න බෑ. එකක්වත් 10000ට වැඩිය වැඩි වෙන්නත් බෑ. ඒ කියන්නේ
සාමාන්‍ය 3000යි 6000යි වගේ මේ තමයි දාන්න කියලා තියෙන්නේ. 2000ට අඩුව දෙන්න බෑ. දිගහරි පළලාරි එකක්වත් දිගහරි පළලාරි 10000ට වැඩි වෙන්න බෑ. දෙකකින් එකක්වත්. මෙන්න මේ කලර් කෝඩ් වලට තමයි තියෙන්නේ. මේ කලර් කෝඩ් වලට තමයි සාමාන්‍ය ගොඩක් ෆොටෝස් තියෙන. මේව නැතිවත් තියෙනවා. සාමාන්‍ය ඔය AI වලින් ඒවා දාත්තා මේ ක්වොලිටි එක තමයි. හරි අපි දැන් ෆොටෝස් ටික අප්ලෝඩ් කරා. එතන drag and drop කරන්න පුළුවන්. එතන ක්ලික් කරලා යන්න පුළුවන්. මම ලේසියෙන්ද drag and drop කරගන්නවා. ෆොටෝස් 10 සිලෙක්ට් කරාම ඒ විදිහට drag කරලා දානවා. හරි දැන් අපි ෆොටෝස් ටික අප්ලෝඩ් කරනවා. පොඩි වෙලාවක් යනවා ෆොටෝස් 10ක් එක සැරේ අප්ලෝඩ් කරනකොට ඔයාලා තමයි මේ මීනින්ග්ෆුල් නේම් කියන මෙහෙමයි මේ මීනින්ග්ෆුල් නේම් එකක් දුන්න දුන්නට අවුලක් නැහැ අපිට ඉස්සරහින් වෙනස් කරන්න පුළුවන් මේක ඒත් ඔයාලට ලේසි මුලින්ම දීලා දුන්නාම හරි තාම අපි ඉමේජස් ටික අප්ලෝඩ් වෙනවා ටිකක් වෙලා තියෙනවා ඔයාලා මේ ස්ටොක් ඒජන්සි දෙකෙන් දැන් මම අර මගේ ඉස්සල වීඩියෝ මම Adobe Stock එකකට ඒ වගේ දැන් ඒ වගේ දෙකක් තුනක් කරනකොට ඔයාලා හරි ලේසි එකම ඉමේජ් ටික හැම එකෙම දාන්න පුළුවන් මම තව ඒ වගේ ස්ටොක් ඒජන්සි ඉස්සරහට වීඩියෝ අරන් යනවා තවත් තියෙන ෆොටෝස් ටික සෑහෙන ක්ලෝ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක. හරි අපි ෆොටෝස් ටික අප්ලෝඩ් ඉවරයි. දැන් මෙතන see uploaded file කියන ක්ලික් කරන්න. හරි දැන් ඒගොල්ලෝ අපේ ඉමේජ් ටික ප්‍රොසෙස් කරනවා. දැන් මේ ටික මගේ වෙලා තියෙන්නේ දැන් මේ පේනවද? wrong title. ඒ කියන්නේ title එක වැරදි. අපිට පුළුවන් මේ title එක වැරදි එක මෙන්න මෙතනින් edit කියන බටන් එක ක්ලික් කරලා edit කරන්න. හැම එකම මෙහෙම edit කරගන්න වෙනවා. මොකද මෙන්න මෙහෙම දැන් මේ ඔක්කොම රතු පාට වෙලා තියෙන. ඒ කියන්නේ මේකේ හැම එකේම අවුලක් තියෙන. මේ පැදරින් ඇල්ලලා තියෙන අවුල. Your title too short. Please at least 5 characters. ඒ කියන්නේ characters 5ක්වත් ඕනි කියලා තියෙනවා. Wrong title please check your out nari. දැන් මෙන්න මෙතන යාළුවා මෙන්න මේ ටික එක. මෙන්න මේ create with artificial intelligence කියන ටික අනිවාර්යෙන් ඔයාලා AI වලින් generate කරන්න එක on කරන්න ඕනේ. ඒ ටික එක on කරගත්තා. හරි දැන් මෙතන මම දෙන්න තියෙන්නේ මේ from මේ අන්න එක තමයි. අර දැන් ඔයාලා image එක හදාගන්න prompt එක තියෙන්නේ. ඒක ඔයාලට කැමති නම් දෙන්න පුළුවන් නැත්නම් නොදෙන්න පුළුවන්. මම නම් මෙතන දෙන්න යන්නේ. හරියට මෙතන දැන් title එකක් දෙන්න. money හැමෝ මේක තියෙන්නේ මේ money ටිකක් මේක සල්ලි ටිකක් පිච්චෙන එක. fire. හරි money on මම එකට දාගත්තා money on fire කියලා. ඒගොල්ලෝ මේ තියෙන ඔටෝම මේ keywords ටික suggest කරනවා. ඒ ටික තියෙන අපිට තෝන් ටික මෙතනින් add කරගන්න පුළුවන්. හරි දැන් මේ විදිහට දැන් ඒකේ ප්‍රශ්නයක් නැහැ. තේරෙනවද? දැන් මගේ editors ටික fill කරාට පස්සේ මෙතන image එක කොළ පාට වෙලා තියෙනවා. දැන් අර AI කියන ටික් එක දැම්මම මෙතන AI කියන පොඩි logo එක උත් ඇල්ලලා තියෙනවා. හරි ඒ විදිහට ඔයාලා මේ photos ටික ඔක්කොම හදාගන්න. හරි දැන් දෙවිලා ෆොටෝ එක හදනවා. මම මේ ටික හදලා ඊළඟ වීඩියෝ එක පටන් ගන්නම් ඔයාලට ගොඩක් වෙලා යනවා මම එඩිට් කරනකම්. හරි ඒ විදිහට මම දැන් ඉමේජ් 10ම හරි details ටික fill කරගෙන ඉවරයි. කියන්නේ title මෙතන created AI create with artificial intelligence කියන ටික ඔක්කොම දාලා දෙන්න මේ. එහෙනම් දැන් ටික ඔක්කොම මැරලා තියෙන. දැන් හරි ඔක්කොම දැන් මේ image ටික කොළ පාට වෙලා තියෙන. ඉස්සර රතු පාටෙන් දුන්නේ. දැන් image ටික ඔක්කොම select කරලා මෙතනින් submit කියන එක click කරා. ඊට පස්සේ මෙතනින් continue කියන එක click කරා. හරි අපේ ෆයිල් ටික දැන් රිවිෂන් වලට අන්ඩර් රිවිෂන් වල තියෙනවා. මේ තියෙන සාමාන්‍ය මේක රිවිව් වෙනවා මාසයක් විතර යනවා කියලා තියෙනවා. සමහරට ඊට ඉස්සෙල්ලා එන්න පුළුවන්. බලමු මම ඔයාලට අප්ඩේට් එකක් ගේන මේ රිවිව් වෙලා රිලීස් වුණාට පස්සේ ඔයාලා යාළුවනේ අන්න අර මං කියපු පොයින්ට් එක මතක තියෙනවා. හෙලෝවින් එකට දැන් මිදන් ෆෝකස් කරන ඔයාලට ලොකු සෙලින් එකක් ගන්න පුළුවන් ඒක. හරි යාළුවනේ මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක මෙච්චර කතා කරන මම ඉස්සරහට තවත් හොඳ වීඩියෝස් ටිකක් ගේන්නම් මේ ඔන්ලයින් මනි earn කරන විදිහ ගැන. හරි එහෙනම් යාළුවනේ ඔයාලා අපිව දැන්ටම subscribe කරලා නැත්නම් පල්ලෙහා subscribe button එක click කරලා bell icon එක click කරලා අපේ මේ වගේ වීඩියෝ ඉස්සරහට බාන කියලා අපි අද ඔබෙන් සමගන්නවා. Thank you guys.